ජාතික පක්ෂ මේ මන්ත්‍රීතුරේ නායකත්වයට නම් විශාල ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. මේ කියන්නේ මොකද්ද? අවසානයේ ප්‍රතිඵලය තමයි මේ කෙනෙක් සුදුසු නැහැ. මම තමයි සුදුසු කියලා රනිල් වික්‍රමසිංහ මහත්මයා මේ තනතුරේ ඉන්නත්, එහෙම නැත්නම් පාර්ලිමේන්තුවේ මන්ත්‍රීකමෙත් වාඩි වෙන්නත් අද සූදානම්ක් වන බව අපට තනින් තන ඉරෙන කතා වලින් අපට ඇහෙන ප්‍රකාශ තුලින් තාමත් පැහැදිලි. ආණ්ඩුව රටේ ජනතාවට දුන්න පොරොන්දු මොකක්ද? අපිට තුනෙන් දෙකේ බලයක් දෙන්න. අපි විවස්ථා සංශෝධනය පූර්ණ ලෙස ඇති කළා. ඒ තුලින් මේ රට ගොඩ ගන්න ලෑස්තියි කියලා. නමුත් අපට පේනවා දැන් දැන් එක එක පුද්ගලයන් සතුටු කරන්න, එක එක රටවල් සතුටු කරන්න අවශ්‍ය ආකාරයට විවස්ථා සංශෝධනය ගේන්න ලෑස්ති වෙලා තිබෙනවා. අද කයිවාරු ගහනවා 13 වෙනි සංශෝධනය අහෝසි කරන්න. මේ රටේ පළාත් සභා ක්‍රමය අහෝසි කරන්න. මම කියන ආණ්ඩුවට ආණ්ඩුව වරද්ද ගන්න තැන එතන තමයි. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.